ගොමුවේ කටානේ ළමයි දෙන්නෙක් ගිහිල්ලා තිබ්බා මේ ඊයේ පෙරේදා. දැක්කනේ? ගියපු වේගේ කොච්චරද කියනවනම් මේ ඉනගාවින් දෙකට කටර් එකකින් කැපුවා වාගේ කඳ පැත්ත එහා පැත්තට ගියා, පහළ පැත්ත මෙහාට ගියා. බාන්නකෝ ගියපු වේගේ. එක අවුරුද්දකට කී දෙනෙක් කොහොම මැරනවද? සිංහල අලුත් අවුරුද්දට මැරිලා තියෙනවා 172ක්. වෙසක් පෝයට බුදු තෙමඟුල සමරන්න මෙව් වන්දනාව යනවා කියලා වල් විදිහට ගිහිල්ලා මැරිලා තියෙනවා 64ක්. පොසොන් එකට මැරිලා තියෙන හාඳුනේ ඒත් 100 ගාණක්. ඔයාලා බලන්නකෝ දෙමළ ජාතික උත්සව, මුස්ලිම් ජාතික උත්සව, දෙමළ මුස්ලිම් ආගමික උත්සව සමරනකොට එක මිනිහෙක්වත් මැරනවද? නෑ. අපේ පුතේ වල් ගතියක් තියෙනවා අපිට තේරෙන්නේ නැති. අපි යන ගමනේ අපට බෝ වෙච්චි වල් ගතියක් තියෙනවා. අපි ළඟ තිබුණු සත්පුරුෂ ධර්ම, යහපත් ආකල්ප ඒ වගේම වැහිලා ගියා. අර මිත්‍යා දෘෂ්ටික ජරා ගති පැවතුම් එන්න අර හොඳ එව්වයි වැහිලා ගියා. ඒවා හුරු නැතුව ගියා. ඒවා අමතක කෙරුවා. රාගික කෙලෙස් බර ලෝකේ ඇහැ, කන, නාසය, දිව, ශරීරය මේවා පිනවන්න තියෙන්නේ මොනවද? එව්වා ඔස්සේ දුවනවා මිසක් ಗುಣධර්ම නැහැ. ඒ පව් ගමනට අපි වැටුණා. ආන් ඒක කියන්න ඕන නිසා මං අද මාතෘකා කළේ ඔබට සුබ මානවකයා කෙරෙහි මහා කරුණාවෙන් ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ උතුම් සූත්‍ර දේශනාවේ සූත්‍ර කාණ්ඩයක් ඔබ කෙරෙහිද අනුකම්පාවෙන් බුදුරජාණන් වහන්සේ සකල ලෝක සත්‍යයට හිත අනුකම්පාවෙන් මේ සූත්‍ර දේශනාව දේශනා කළේ. අතීතයටත් වර්තමානයටත් අනාගතයටත් මේ උතුම් දේශනාව සත්‍යයි. ඒක එසේමයි. එදා යම් ප්‍රයෝජනයක්ද තිබ්බේ අදත් එසේමයි. හෙටත් එහෙමමයි. ඒ ප්‍රතිඵලය ලැබෙන්න නම් අනුගමනය කරන්න ඕනේ. ඒක අනුගමනය කරන්නේ නැති බව මට පේන නිසාවෙන් මම මේ මාතෘකාව තැබුවේ. සුබ මානවකයාගේ කතාව දිග කතාවක්. ඒක මං කියන්න උත්සාහ කරන්නේ. තාත්තා තෝදෙය්‍ය ලෝභකම නිසා, මිත්‍යා දෘෂ්ටිය නිසා පරම්පරාවෙන් උරුම වෙච්ච සියලුම වස්තුව, හම්බ කරපු වස්තුව ඔක්කොම ගෑනිටවත්, දරුවන්ටවත්, සේවක සේවිකාවන්ටවත්, නෑයෙකුටවත් පරිහරණය කරන්න ප්‍රයෝජන ගන්න නොදී නිදහන් කෙරුවා. වල දැම්මා. කටාරම් වල දාලා ඒක දිහා බලාගෙන සතුටු වෙවි ඉඳලා කෑවෙත් නෑ, බිව්වෙත් නෑ, ඇන්දෙත් නෑ, පැලැන්දෙත් නෑ, බේතක් හේතක් ගත්තෙත් නෑ. ලොක්කා අකාලේ මැරිලා ගියා. මැරිලා පෙරේත දෘෂ්ටිය නිසා අර වලදාපු වස්තුවේම ඇහැ රඳවාගෙන, හිත රඳවාගෙන මැරිච්ච ලොක්කා ආපහු ඇවිල්ලා ඉපදුනා ගෙදරම. ගොඩපිටියෙත් ඉන්න බල්ලෝ ඔක්කොම මේ ගොඩපිටියේ උම්ම තමයි ආපහු ඇවිල්ලා කරපු බලු වැඩවලට. ගෙදර ඉන්නවද බල්ලෝ? ඔය ඉන්න එක
කාගේ හරි ඔය ගෙදර එකෙක්ගේ නෑ ඒක. කැරකිලා ඇවිල්ලා ඉන්නේ ඔය. ආදරේට. අනුරාධපුරයේදී හැමෑරනේ මෙහෙ ගොඩපිටිය බල්ලෝ වෙන්න එනවද? නෑ ඒ උන්ට මෙහෙ පේන්න දෙපැයි එන්න. මෙහෙ අල්ලගෙනත් නෑ මෙහෙ බලාගෙනත් නෑ. එතකොට මෙහෙ අල්ලගෙන බලාගෙන හිත බැඳිලා තියෙනවා තියෙන්නේ මෙහෙනේ. මැරිලා කැරකිලා එන්නේ පුතේ. චුති සිතට අනුව එතෙන්ටම තමයි. තෝදෙයියට ඒක වුණා. ඇවිල්ලා බැල්ලියෙක්ගේ බඩේ සිටු ගෙදරම බලු කුක්කෙක් වෙලා ඉපදුනා. උපාය සීලීව බුදුරජාණන් වහන්සේ මේ මෝඩ ගමනක් යන්න යන කොල්ලාව වෙනස් කරලා ප්‍රඥා ගෝචර ගමනක තියන්න තාත්තා බල්ලෙක් වෙච්ච විදිය පෙන්නුවා. තාත්තා නිදහම් කරලා තිබ්බ වස්තුවත් පෙන්නුවා. ඒ හරහා තුනුරුවන් පිළිබඳව මහා සද්ධාාවක් පිළිගැනීමක් දැකීමක් සුබ මානවකයට ආවා. තුනුරුවන්ට තියෙන ආදරය නිසාවෙන් දැන් ඇයි නිදහනෙකුත් හම්බුණානේ කෝටි ගාණක් ලොක්කවල දාපුවා. බුදුහාඳුරුවෝ පෙන්නලා හම්බ වුණා. ධනයත් හම්බුණා ධර්මඥානයත් හම්බ වුණා. දැන් ලෝකේ ඇත්ත පේනවා. නිතර බුදුහාමුදුරුවෝ හම්බෙන්න යනවා. ඔයාලා වාගේ. දැන් බුදුහාමුදුරුවෝ කියනකොටම බස්නාහිර පළාතේ අය ජීවිතේ මතක ඇති කාලෙක ජීවිතේට මලක් තියලා නැතුව ඇති. බුදුහාමුදුරුවන්ට දානයක් පිළිගන්නලා නැතුව ඇති. මහසඟරුවනට දානයක් දීලා නැතුව ඇති. ගෙදර තමන්ව ඔතෙන්ට එනකන් හදාපු අම්මට අප්පච්චිට දන් හැන්දක් දීලා නැතුව ඇති. මම ඔප්පු කරලා පෙන්නන්න. පොදුවේ මෙතන ඉන්න සියලුම නාකි අය නියෝජනය කරමින් මේ ඉස්සරහාම ඉන්න අම්මලා දෙන්නගෙන් මං අහනවා අද උදේ ඉඳලා මේ වෙනකොට කී දෙනෙක් දන ගහලා වැන්දද? එකෙක්වත්ම නැහැ. මේ හැම නාකි අම්මටම ඒකම තමා වුනේ. දන ගහලා වැන්දේ නැහැ. හැබැයි ඔය අත් දෙක එකතු කරලා බුදුහාමුදුරුවෝ කියනකොටම සාදු කියලා වංචාවක් නේ. ගෙදර ඇහැ ඉදිරියේ ඉන්න බුදුහාමුදුරුවන්ට දන ගහලා නැත්තම් වන්දනා කරලා නැත්තම් බුදුහාමුදුරුවෝ කියනකොට බොරුවට සාදුකාර පවත්තලා අහවල් එකටද? වංචාවක් නේද? මං කියවා නේද කපටියෝ ඉන්නේ කියලා. ඒක එසේමයි. බුදුහාමුදුරුවෝ අනුදැන වදාලා බුදුහාමුදුරුවන්ට වඳින්න කලින් බුදුහාමුදුරුවන්ට පුදන්න කලින් බුදුහාමුදුරුවන්ට ගරු කරන්න කලින් බුදුන් දකින්න කලින් ඔබේ ගෙදරම ඉන්න බුදුහාමුදුරුවෝ වන්දනා කළාද? පුද පූජා පැවැත්වුවාද? දැක්කද? ඒ ටික ඉවර කරලා මෙතෙන්ට එන්න කිව්වා. දන් දෙන්න. සාදුකාර පවත්තන්න. හැබැයි බෞද්ධයාගේ මූලික කාර්යභාරය වෙන්නේ ඒක නොවි අර සෝභමාන අහංකාර උද්දච්ච පෙනුමට තියෙන ලෝකේ මං වාගේ බෞද්ධයෙක් අය කොහෙද ඉන්නේ? බුදුහාමුදුරුවෝ කියනකොටම සාදුකාර පවත්තන්න හිතෙනවානේ. බුදුන් දැකලාම එහෙම කරනවා නම් හොඳයි. බුදුන් දකින්න හම්බෙන්නේ යෝ ධම්මං පස්සති සෝ මං පස්සති.
ධර්මය දකින්න කෙනෙකුට පමණයි. ධර්මය දකින්න හම්බෙන්නේ ඒ ධර්මය තුල ප්‍රායෝගිකව කියලා තියෙන දේ කරන කෙනාට පමණයි. දැක්ක කෙනෙක් කරනවා. ඒකෙන් තමයි ලෝකේ දකින්නේ මේ මිනිහා ධර්මදරයි කියලා. ඒක දැනෙන්න නෑනේ. පෙනෙන්න නෑනේ. ඔබේ වැඩ ඇතුලේ අම්මට නෑ, අප්පට නෑ, බිරිඳට නෑ, සැමියාට නෑ, දරුවන්ට නෑ, නෑයෙකුට හිතවතෙකුට නෑ, මහ සංගරුවනට නෑ. කොහොමද අපි හිතන්නේ මෙයා ධර්මදර කියලා? මෙයා ධර්මානුකූලයි කියලා. නෑ නේද? පෙනුමට. එතකොට මිත්‍යා දෘෂ්ටික බොරු ගමනන්නේ තියෙන්නේ මේ. ඒක එහෙමමයි. ඒ හින්දා මේ බන ගැලපෙනවා. මං හිතනවා ගැලපෙනවා කියලා. මේ ඇවිල්ලා ඉන්න හැම ගෑණියෙක් ගැනම මං කියනවා. මේ ඇවිල්ලා ඉන්න හැම පිරිමියෙක් ගැනම මං කියනවා. ඔය දෙන්නගේ විවාහය ගැනත් කියනවා. හදපු දරුවෝ ගැනත් කියනවා. ගෙදර ස්වභාවයත් කියනවා. මට වරදින්න විදියක් නැහැ. හඳුන්නේ අපේ මිනිහා ගැන කියන්නේ කියලා ඔබට හිතෙනවා. අපේ ගෑණි ගැන කියන්නේ කියලා මිනිහට හිතෙනවා. අපේ දරුවෝ ගැන කියන්නේ කියලා දෙමව්පියන්ට හිතෙනවා. අපේ අම්මයි අප්පච්චි ගැන කියන්නේ කියලා දරුවන්ට හිතෙනවා. බලන්නකො කියාගෙන යනකොට එතන පේනවා ඔබට. එතකොට ඒ ගති හොඳයි නම් ඒක වාසනාවන්තයි. ඒ ගති නරකයි නම් අවාසනාවන්තයි. වාසනාවන්තයෝ නිවනට යොමු වෙනවා. අවාසනාවන්තයෝ නිරයට යොමු වෙනවා. එහෙනම් සතර අපායටද යන්නේ සුගතියටද යන්නේ කියලා ඔබටම බලන්න පුළුවන් මනවින් බණ ඇහුවාම. දවසක් අර ධර්මඥානය ලබාගත්ත පින්වත් සුබ මානවකයා බුදුහාමුදුරුවෝ දකින්න යනවා. ගිහිල්ලා වන්දනා කරලා පැත්තකින් ඉඳගෙන බුදුරජාණන් වහන්සේට කියනවා භාග්‍යවතුන් වහන්සේ මට ප්‍රශ්න ටිකක් තියෙනවා. මං ඒක අහලා निराකරණය කරගන්න ආවේ. සුබ හොඳයිනේ. ප්‍රශ්න හිතේ තියාගෙන ඉන්න හොඳ නැහැ. එතකොට හිතත් රිදෙනවා, ගතටත් ප්‍රශ්න එනවා. එහෙනම් ගතයි සිතයි දෙකම නිදහස් කරගන්න ප්‍රශ්න ටික කියන්න. උත්තර නැති ප්‍රශ්න නැහැනේ. එහෙනම් ප්‍රශ්න ටික කියන්න කිව්වා. ඒගමන සුබ මානවකයා බුදුරජාණන් වහන්සේට කියනවා භාග්‍යවතුන් වහන්සේ මේ ලෝකේ ඉන්න ඔක්කොම මිනිස්සුયો එකම මනුලව මිනිස්සුනේ. ඔව්. ඒ වුණාට සුළු පිරිසක් දීර්ඝායුෂ ලැබලා අවුරුදු 100 ඉක්මවා ගිහිල්ලා සුවසේ සැපසේ නිදහසේ මරණයට යනවා. බහුතරයක් අතරමඟ ජීවන ගමනේදී මව් කුසේදී මැරෙනවා, බිලිඳු වියේ මැරෙනවා, ළමා කාලේ මැරෙනවා, ගැටවර වයසේදී මැරෙනවා, තුරුණු වියේ මැරෙනවා, මැදියමේදී මැරෙනවා. එකම මනුලොව ඇයි මේ වෙනසක්? මේ පැත්තේ තියනවා නේද ඔය ගැටලුව? ඈ දීර්ඝායුෂ වින්දනය කරලා සුවසේ ස්වභාවිකව මැරෙන පිරිසක් ඉන්නවනේ, සුළු පිරිසක් ඉන්නව නේද?
අතරකඩදී මව් කුසේදී මැරෙනවා, ළමා වියේ මැරෙනවා, ගැටවර වියේ මැරෙනවා, තුරුණු අය මැරෙනවා, මැදියමේ මැරෙනවා. තියෙනවනේ. ඉතින් ඔයාලා අහන්න ඇවිල්ලා නැහනේ හාමුදුරුවන්ගේ. හාමුදුරනේ මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. ඇයි මේ කියලා? හිතුන්නේ නෑ නේද? මේක අහලා දැනගෙන මේ ගැටලුව මොකද්ද කියලා ලියා ගන්න. හිතුන් නැත්තේ එහෙම එකක් දැක්කේ නෑ. මේ ලෝකේ එහෙම සිද්ධි තියෙනවා මිසක් එහෙම එකක් දැක්කේ නෑ. දැක්කනම් ඒක තේරෙන්නේ. ධර්මයේ දකින්න ඕනේ. නුවණින්. එතකොට තමයි ලෝකේ තියෙන ගැටලු, මේ ජීවිතයේ තියෙන ගැටලු පේන්නේ. සුභ මානවකයා ඒත් එක්ක මහනවා භාග්‍යවතුන් වහන්සේ. ඒ විතරකුත් නෙමෙයි. මේ එකම මනුලොව මිනිස්සුන්ට සමහර අය නිරෝගීවම ජීවත් වෙනවා. බහුතරයක් නානාවිද වයස් කාණ්ඩවලදී තද බල රෝගාබාධ හැදිලා දුක් විඳලා විඳෝලම් මැරිලා යනවනේ. එකම මනුලොව ඉපදිලා ඇයි මේ වෙනසක්? භාග්‍යවතුන් වහන්සේ සමහරු හරීම ලස්සනයි. ගොඩ පිටිය අය වාගේ. ගොර කාණ්ඩු වාගේ බොලන්. ඔව් ගොඩ පිටිය ලස්සන කිව්වාම සිසිවන වන ඉංග සුංග ගත හැකි මිටින නිසි පුලුලු කුලරිය සකයුරු තිසරතන දිසිරනලියේ උරු සිරියුත් මේ පුරංගන ඇසිපිය එලන තරමින් නොවෙති දෙවංගන